මගේ ජීවිතේ තවත් අලුත් මාසයක අලුත් දවසක් පටන් ගත්තා. උදේ හැරුණ ගමන්ම මං කරන්නේ මගේ පුංචි ගෙවත්ත බලන්න යන එක. මං ආසාවෙන් හදාගන්න මේ පැල ටික දැකලා මගේ හිතට ලැබෙන සතුට කියලා නිම කරන්න බෑ. ඉතින් අද අපි දෙන්නම වැඩ දවසක් නිසා චූටි දුවවත් ඩේ කෙයාර් එකට දාගෙන මම වැඩට යන්න ඕනේ. සතියන්තයක් ඒ වගේම අලුත් මාසයක් වන නිසා සාමාන්‍ය දවසකට වැඩිය අමතර වැඩ කිහිපයක්ම තියෙනවා අද දවසේ කරගන්න. ඉතින් ඒ වැඩ ටිකත් ඔළුවේ තියාගෙන මම දැන් මේ ලෑස්ති වෙන්නේ මගේ උදේවරුේ කරන්න තියෙන වැඩ ටික ඉවර කරගන්න. මුලින්ම හස්බන්ඩ් වැඩට යන්න ඕන නිසා එයාගේ කෑම එක ලෑස්ති කරලා එයාව පිටත් කරන්න ඕනේ. සමහර දවස් තියෙනවා චූටි දුව ඇහැරෙන්න පරක්කු වෙන. ඒත් අද නම් එයා මාත් එක්කම වගේ ඇහැරුණා. දැන් එයාගේ වැඩ එයාට ටික ටික තනියෙන් කරගන්න පුළුවන්. ඒ වුණාට මම ඉතින් පිටිපස්සෙන් ඉඳලා ටිකක් උදව් කරනවා. මොකද එයා කරාට හරියටම ඒ ටික කෙරෙන්නේ නැහැනේ. දැන් ගොඩක් වෙලාවට මං උදේට කෑම උයන්නේ නැහැ. ඒ වෙනුවට මං කලින් දවසේ කෑම ලෑස්ති කරලා තියෙනවා. එහෙම වුණාම උදේට මට හරිම ලේසි. හදන්න තියෙන්නේ හස්බන්ඩ්ගේ බබාගේ උදේ කෑම එක විතරයි. එතකොට දවල් කෑම එක බොක්ස් එකට දාලා හස්බන්ඩ්ට දෙන්න පුළුවන්. ඉතින් චූටි දුව නැගිටින්න පරක්කු වුණොත් ඔන්න එදාට නම් මට පොඩි රෂ් එකක් තියෙනවා. මොකද පරක්කු වෙනවා මටත් වැඩට යන්න. ඉතින් අද නම් චූටි දුව මාත් එක්කම නැගිට නිසා මේ වැඩ ටික මට අද ලේසියෙන්ම කරගන්න පුළුවන්. හස්බන්ඩ් එයාගේ උදේ කෑම එක අරගෙන වැඩට ගියා. චූටි දුව දැන් කෑම කනවා. ඉතින් එයාට නම් සෑහෙන වෙලාවක් යනවා කෑම කන්න. එයා ඒ කෑම කන අතරතුරේ මං කුස්සියේ උදේ පාවිච්චි කරපු ටික අස් කරලා ඉවරයක් කරගන්නවා. එතකොට දවල්ට අද මං ආවහම මට ආපහු හොදන්න දේවල් ඉතුරු වෙන්නේ නැහැ. ඉතින් උදේවරුේ ඉක්මනින්ම ඇඳ කාමරේ ඒ ටික අස් කරලා ඉවර කරාට පස්සේ
අලුතෙන් මට හවසට ඇවිල්ලා චුට්ටක් අතු ගාලා දාන්න විතරයි තියෙන්නේ. ඉතින් ඊට පස්සේ ඉක්මනින්ම චූටිදුවගේ ඇඳුම් ටිකත් එයාට ලෑස්ති කරලා දුන්නාම එයා වොෂ්රූම් ගිහිල්ලා ඇවිල්ලා තනියෙන් ඇඳ ගන්නවා. ඒ ඇඳ ගන්නකම් මමත් ඉක්මනින් ලෑස්ති වෙනවා. අපි එළියට බහින්න යනකොටම වැස්ස පටන් අරගෙන. ඉතින් ඒ නිසා ආපහු චූටිදුව එක්කගෙන ඇවිල්ලා එයාගේ ෂූස් මාරු කරන්න වුණා. ඊට පස්සේ තමයි අපි ආපහු යන්න පිටත් උනේ. උදේ ඉඳන්ම තාමත් වහිනවා. මගේ වැඩ ඉවර වෙලා චූටිදුවව ඩේකෙයා එකෙන් ගන්නකම් මට පොඩි වෙලාවක් ඉතුරු වෙලා තියෙනවා. ඉතින් ඒ වෙලාව ඇතුළත මං ගෙදර කරගන්න තියෙන අනිත් වැඩ ටික ඉක්මනින්ම ඉවර කරගන්න ඕනේ. කම්මැලිකමක් හිතට දැනුණත් කරන්න වැඩ ගොඩක් තියෙනවාද? අද දවසේ මට කරන්න තියෙන වැඩ ගොඩක් තියෙන නිසා ඒවා ප්ලෑන් එකකට නෝට් ඩවුන් කරගන්නවා. මේ වෙලාවට තමයි මට වීඩියෝස් හදන්න තියෙන ඒවා. ඒ වගේම මේ මාසෙට කරන්න තියෙන විශේෂ දේවල් මේ හැම එකක්ම නෝට් ඩවුන් කරගන්නවා. ඒ වගේම ගෙවන්න තියෙන බිල් ඒ වගේ ගණන් හදලා, ඒ වගේම චූටිදුවගේ මොනවා හරි විශේෂ වැඩක් තියෙනවා නම් ඒ හැම එකක්ම මම මේ වෙලාවේ නෝට් ඩවුන් කරගන්නවා. අමතක නොවෙන්න. මේ තියෙන්නේ මං ආසම කරන මගේ උපන්දිනයට මට ලැබුණු පුංචි පැලයාළුවෙක්. ඉතින් මේ පැලෙන් මට හැමදාම සුවඳ මල් හම්බ වෙනවා. මං හරිම ආසයි මේ මල්වල සුවඳට. මගේ මුළු දවසම මේ මල්වල සුවඳින් ප්‍රබෝධමත් වෙනවා. දැන් මම හෙට දවසට ඕන කරන කෑම ටික ලෑස්ති කරගන්න තමයි හදන්නේ. ඉතින් අද මම මේ හදන්න ගත්ත කෑම මං ලංකාවේ ඉද්දි චූටි කාලේ නම් කන්න කැමතිම නැති කෑම. අපේ ජීවිත අපි ටික ටික
පරිණත වෙනකොට ඒ අකමැති දේවල් අපි නිකම්ම අපේ ජීවිතයට එකතු කරගන්නවා. මොකද ඒකට අකමැති වෙන්න ප්‍රධාන හේතුව විදිහට අපි ඒවයේ රසනේ බලන්නේ, ඒ වගේම පෙනුම. ඒ වගේ ගුණය දැනෙන්නේ අපි ජීවිතත් එක්ක පරිණත වෙනකොට. හරියට අපේ ජීවිතවලට එන ප්‍රශ්නත් ඒ වගේ. මුල් කාලයේදී අත්දැකීම් නැති නිසා අපිට ගොඩක් දේවල් නීරස වෙනවා. නමුත් කාලයක් යද්දී ඒ දේවල් වල තේරුම අපිට තේරෙනකොට, වගකීම් දැනෙනකොට, ඒ අකමැති දේවල් වුණත් අපි කැමැත්තෙන් ප්‍රයෝජනෙට ගන්නවා. ඔන්න ඉතින් හෙට දවසට ලෑස්ති කරන්න තියෙන කෑම ටිකයි අද රෑට මං හදන්න ඉන්න කෑම ටිකයි ලෑස්ති කරලා ඉවරයි. දැන් කියන්නේ මට මේ මාසෙට ගෙවන්න තියෙන බිල් ටික ගෙවලා චූටි දුවව අරගෙන එන්න. ඉතින් බිල් ටික ගෙවන්න මං කොම්බිනි එකට යනවා. ඔයාලත් ගොඩක් අය දන්නවා ඇති මේ කොම්බිනි කියන්නේ මොනවාද කියලා. මේ ජපානයේ තියෙන කන්වීනියන්ට් ස්ටෝර් වලට තමයි කොම්බිනි කියලා කියන්නේ. මේ කොම්බිනි වල ඔනිගිරි, ඒ කියන්නේ බත්, ඒ වගේම කෑම පැකට්, පාන් වර්ග, බීම වර්ග, මේ හැම දෙයක්ම හරිම පිරිසිදුවට පිළිවෙලට එයාලා තියලා තියෙනවා. ඉතින් අපිට තියෙන්නේ හරිම පහසුවෙන් අපි කැමති දෙයක් ගිහිල්ලා අරගන්න. ඉතින් මේ කොම්බිනි ඇතුලේ නැති දෙයක් නැහැ. සාමාන්‍ය එදිනෙදා ජීවිතේට ඕන කරන කෑම බීම ඉඳන් එක එක ගෙවීම්, ඒ වගේම ෆොටෝකොපි, බැංකින්, මේ හැම දෙයක්ම මේ ස්ටෝර් වල තියෙනවා. ඒ නිසා හරිම පහසුවෙන් එදිනෙදා වැඩ කටයුතු වලට ඕන කරන හැම දෙයක්ම මේ කොම්බිනි වලින් අපිට ගන්න පුළුවන්. ඉතින් චූටි දුවවත් අරගෙන ගෙදර ඇවිල්ලා අපි දෙන්න හදන්නේ දැන් වොෂ් එකක් දාන්න. මේ තියෙන්නේ ඔෆුරෝ. ඔෆුරෝ කියන්නේ අපි ඉතින් සාමාන්‍යයෙන් දන්න බාත් ටබ් එක. මෙහි බාත් ටබ් එකට වතුර පුරවලා ඒකට කියන්නේ ඔෆුරෝ කියලා. අපි දෙන්න වොෂ් එකක් දාගෙන එනකොට රෙදි ටිකත් හේදිලා ඉවරයි. ඊට පස්සේ මල් වලට වතුර දාලා මේ රෙදි ටික වනන්න මට චූටි දුවත් උදව් වෙනවා. ඉතින් මේ වැඩෙත් ඉවරුණාට පස්සේ චූටි දුවට පාඩම් වැඩ ටිකක් කියලා දෙන්න තමයි දැන් මම හදන්නේ. Simple A はこう。それが Simple B。丸して。こっち。それは。
猫 cat C for cat ඉතින් චූටි දුව පාඩම් වැඩ කරන අතරතුරේම මම හදන්නේ රෑ කෑම ලෑස්ති කරන්න. අද මම හදන්න යන්නේ රෝස් පාන් එක පොල් සම්බෝල. ඉතින් ඒකට ඕන කරන ඒවා මං දවල්ේ ලෑස්ති කරලා තිබ්බා. රෑ කෑමෙන් පස්සේ චූටි දුවව නිදි කරන්න එක්කගෙන යනවා. එයා නම් දැන් ටිකක් පරක් වෙලා තමයි නිදාගන්නේ. එයාට ආස කරන කතන්දර පොතක් කියලා දීලා ස්ලීපින් මියුසික් එකක් දාලම චූටි දුවව නිදි කරවනවා. ඉතින් මේ විදිහට මගේ ජීවිතේ තවත් එක දවසක් නිමා වෙනවා.